අද අපි කතා කරන්නේ රීකන්ඩිෂන් වාහනයක් ගන්න ඉන්න ඔයා වෙනුවෙන්. අද අපි කතා කරමු 2023 24 රීකන්ඩිෂන් වාහනයක් ඔයා ගන්න ඉන්නවා නම් ලංකාවේ තියෙන දැන්ට රීකන්ඩිෂන් වාහන වලින් බජට් එකට ගන්න පුළුවන් හොඳම වාහන වර්ග 8ක්. රශ්මිත යාපා බණ්ඩාර අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. හරි රශ්මිත මේ වාහනේ දැක්කම මට හිතෙන්නේ බ්‍රෑන්ඩ් නිව් වාහනයක් වගේම තියෙනවනේ. ඇත්තට මේ වාහනේ මට නම් හිතෙන්නේ ආවා සල්ලි දුන්න අරගෙන ගියා. මේක ප්‍රශ්නයක් නෑ කියලා. ඇත්තට එහෙම ප්‍රශ්නයක් නැද්ද මේ වාහනේ? නැත්තම් මොන හරි බලන්න දේවල් දෙයක් තියෙනවද මේක? අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් තියෙනවා. බ්‍රෑන්ඩ් නිව් වාහනයක් කියලා බ්‍රෑන්ඩ් නිව් කියන්න බෑනේ. මේවා රීකන්ඩිෂන් වාහන. එතකොට අනිවාර්යයෙන්ම මේ රීකන්ඩිෂන් වාහනයක්. එහෙම නැත්නම් ආනයනය කරපු වාහනයක්. අපි තේරෙන භාෂාවෙන් කිව්වොත් අන්රෙජිස්ටර්ඩ් වාහනයක්. ගද්දි බලන්න ඕනේ දේවල් ගොඩක් තියෙනවා. දැන් ගොඩක් අය හිතනවා මේවා අලුත් මේ බලන්න දිලිසි තියෙනවා. තව නම්බර් ප්ලේට් එකක් ගහලා නැහැ. මේවා කිසිම ගැටලුවක් නැහැ කියලා. එහෙම වෙන්නේ නැහැ. පළවෙනි දේ තමයි මේ වගේ වාහනයක් ගද්දිත් අනිවාර්යයෙන්ම ඉන්ස්පෙක්ෂන් එක කරන්නම ඕනේ. මොකද මේ අන්රෙජිස්ටර්ඩ් වාහනයක වුණත් ඇක්සිඩන්ට් තියෙන්න පුළුවන්. අපි දැන් මේ වාහනයක් ඔක්ෂන් එකෙන් ගද්දි ඔක්ෂන් ග්‍රේඩ් වර්ග කරනවා. ඔක්ෂන් ග්‍රේඩ් S ඒ තමයි හොඳම වාහන. ඔක්ෂන් ග්‍රේඩ් 5 ඒවත් හොඳයි 4.5 ඔහොම ගිහිල්ලා අන්තිමට තැනකට යනවා ඔක්ෂන් ග්‍රේඩ් R කියලා. ඔක්ෂන් ග්‍රේඩ් R කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම ඇක්සිඩන්ට් වෙච්ච වාහන. සම්පූර්ණයෙන් ඇක්සිඩන්ට් වෙලා සම්පූර්ණයෙන් චැසි එක ඩැමේජ් වෙලා සමහර වෙලාවට බට් කරලා තියලා වෙන්නත් පුළුවන්. අන්න ඒකට තමයි ඔක්ෂන් ග්‍රේඩ් R වාහන කියන්නේ. ඒකින් හින්දා මේ අන්රෙජිස්ටර්ඩ් වාහනයක් ගද්දි කරන්න ඕනේ පළවෙනි දේ තමයි ඔක්ෂන් ෂීට් එක පරීක්ෂා කරන එක. ඔබට අයිතියක් තියෙනවා අලෙවිකරුවාගෙන් ඉල්ලන්න මේ වාහනේ ඔක්ෂන් ෂීට් එක දෙන්න කියලා. හැබැයි හැම වාහනයකටම ඔක්ෂන් ෂීට් එකක් එන්නේ නැහැ. ඔක්ෂන් එකකින් ගත්තු වාහනයකට විතරයි ඔක්ෂන් ෂීට් එකක් එන්නේ. එහෙම අවස්ථාවකදී වාහනේ තියෙන ඔබේ ඇහැට පේන මානෙ ඔබට පුළුවන් සාමාන්‍ය සෙකන්ඩ් හෑන්ඩ් වාහනයක් ගන්නවා වගේම මේ වාහනේ ඉන්ස්පෙක්ෂන් එකක් කරන්න. දැන් කට්ටිය අහයි මේ අලුත් වාහන වලට මොන ඉන්ස්පෙක්ෂන්ද කියලා. අර මං කිව්වා වගේ ඔක්ෂන් ග්‍රේඩ් R මට්ටමේ වාහනයක් සමහර විට මෙහෙම වෙන්න පුළුවන්. වාහනේ අලෙවිකරුව ඔබට ඔක්ෂන් ෂීට් එක පෙන්වන්න නැති වෙන්නත් පුළුවන්. කියනවා හරි මේක ඔක්ෂන් එකෙන් ගත්ත වාහනයක් නෙවෙයි කියලා. එතකොට ඔබ පරීක්ෂාවක් කරොත් විතරයි ඔබට දැනගන්න පුළුවන් වෙන්නේ මේවා බට් කරපු වාහනද යට ඩැමේජ් තියෙනවද. ඒ වගේම ජපානෙත් අපි දන්නවා සමහර ප්‍රදේශවලින් මිලදී ගන්නා සමහර වාහනවල එක දිගට මුහුදාසන්නේ තිබිලා යට රස්ට් එක තියෙනවා මලකඩ තියෙනවා. අපි ඒකත් බලන්න ඕනේ. වාහනේ හොයිස්ට් එකට දාලා උස්සලා බලන්න ඕනේ මේ වාහනේ යට මලකඩ තියෙනවා කියලා. ඒ වගේම ස්කෑන් පරීක්ෂාවක්. කෙනෙක්ට හිතන්න පුළුවන් මේ 2023 උඩ වාහන වලට මොන ස්කෑන් පරීක්ෂාවද කියලා. එහෙම එකක් නෑ. අනිවාර්යෙන් ස්කෑන් පරීක්ෂාවක් කරන්න ඕනේ. ඒකට හේතුව තමයි මේ ගොඩක් වාහන ගොඩක් වෙලාවට ජපානයේ යාඩ් වල මාස 3-4 නවත්තලා තිබ්බ වාහන. ඊට පස්සේ සමහර වෙලාවට මෙහෙට ආවට පස්සේ ක්ලියර් වෙන්න පරක්කු වෙලා එතනත් තව කාලයක් මාසයකට ආසන්න කාලයක් නවත්තලා තියෙනවා. නැවේදිත් දවස් 20ක් විතර නවත්තලා තියෙනවා. ඔය නවත්තලා තියෙන වාහනේ හයිබ්‍රිඩ් බැටරි එක අනිවාර්යයෙන්ම චෙක් කරන්න ඕනේ. මොකද හයිබ්‍රිඩ් බැටරි එක ටෝටලි ඩැමේජ් එකක් වෙන්න විදියක් නැහැ. නමුත් සෙල් කීපයක් ඩැමේජ් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ නිසා ඒක ඔබ තහවුරු කරගන්න ඕනේ. හැම වාහනයකම නොවෙන්න පුළුවන්. ලක්ෂ මිලියන ගාණක් දීලා වාහනයක් ගන්න එකේ රුපියල් 5000ක් විතර වියදම් කරලා ඔය පරීක්ෂාව කරගන්න කිසි කෙනෙක්ට බැරි කමක් නැහැ. ඒ දේවල් පරීක්ෂා කරන්න ඕනේ. ඊට පස්සේ මම අර කලින් කිව්වා වගේ ඔක්ෂන් ෂීට් එක. ඔක්ෂන් ෂීට් එක ඔරිජිනල් ඔක්ෂන් ෂීට් එකක්ද කියලා වෙරිෆයි කරගන්න පුළුවන් සයිට් උත් තියෙනවා. මොකද ඔක්ෂන් ෂීට් එකක් හදන්න යන්නේ විනාඩිය. ෆොටෝෂොප් වලින් හැදුවා. ඒක මොකද්ද? ඉතින් ඕක වෙරිෆයි කරගන්න පුළුවන් සයිට්ස් කීපයක් තියෙනවා. JP Center, Pacific Coast ඔන්න ඔය වගේ සයිට් වලට ගිහිල්ලා ඔබේ වාහනේ චැසි නම්බරේ ගහලා ඔක්ෂන් ෂීට් එක ඇත්ත එකක්ද කියලා වෙරිෆයි කරගන්න පුළුවන්. හැබැයි එතනදි මතක් කරන්න ඕනේ මම වැරදි දෙයක් කිව්වා වෙනවා. ඒ සයිට්ස් වල හැම ඔක්ෂන් ෂීට් එකක්ම නැහැ. ගොඩක් වෙලාවට USS වගේ ඔක්ෂන් වලින් නිකුත් කරන ඔක්ෂන් ෂීට් වල හිස්ටරි එකක් සයිට්ස් වල දාන්නේ නැහැ. එහෙම අවස්ථාවකදී අර මම කලින් කිව්වා වගේ ඉන්ස්පෙක්ෂන් එකක් කරන්න ඕනේ. ඒ වගේම ඔබ තහවුරු කරගන්න ඕනේ මේ වාහනේ මිලදී ගද්දි දැන් ඔබ වාහනේ රෙජිස්ටර් කරනවා. රෙජිස්ට්‍රේෂන් එකට අදාළ ඩොකියුමන්ට්ස් ටික තියෙනවද? එහෙම නැත්නම් ඒ වාහනේ අලෙවිකරන ආයතනයේ රෙජිස්ට්‍රේෂන් එක කරලා දෙනවද? රෙජිස්ට්‍රේෂන් එකට ඕනේ ඩොකියුමන්ට්ස් කීපයක් තියෙනවා. කස් ඩෙක් එක, ජායි එක, එක්ස්පෝර්ට් සර්ටිෆිකේට් එක. එතකොට ඒවා මේ වාහනේ අලෙවිකරුවා සතුව තියෙනවද කියලා. ජායි එක ගැන මතක් කරද්දි මම ඒකත් කියන්නම්. ජපානයෙන් ලංකාවට එක්ස්පෝර්ට් කරන ඕනම වාහනයකට ලංකාවේ රජය නියම කරලා තියෙනවා කළ යුතු පරීක්ෂණ තුනක් තියෙනවා. තුනෙන් එකක් කරන්න ඕනේ. එකක් ජායි, අනිත් එක ජෙවික්, අනිත් එක බියුරෝ වෙරිටාස්. ඔය තත්ත්ව පරීක්ෂණ තුනෙන් එකක් කරලා තියෙන්න ඕනේ. එතකොට ඒක නෑ කියන්න බෑ කිසිම වාහනයකට. හැම වාහනයකටම ওই තුන එකක් එනවා. එතකොට ඔබ අනිවාර්යයෙන්ම ඔබේ වාහනේ අලෙවිකරුවාගෙන් ඉල්ලන්න ඕනේ මේ වාහනේ ජායි එක, ජෙවික් එක හෝ බියුරෝ වෙරිටාස් සර්ටිෆිකේට් එක දෙන්න කියලා. එතකොට ඒ බියුරෝ වෙරිටාස් ඒ සර්ටිෆිකේට් එකේ මේ වාහනේ ගැන යම් තාක් දුරකට තත්ත්ව පරීක්ෂණ යක් පිළිබඳව තොරතුරු තියෙනවා. මේ වාහනේ මයිලේජ් එක සම්බන්ධව තොරතුරු තියෙනවා. ඉතින් එතනදී ඔබට පුළුවන් මේ වාහනේ තත්ත්වය තවදුරටත් තහවුරු කරගන්න. ඒ වගේම රෙජිස්ට්‍රේෂන් එකේදී තවදුරටත් තව දෙයක් කියන්න ඕනේ. රෙජිස්ට්‍රේෂන් එකක් මේ අන්රෙජිස්ටර්ඩ් වාහනය කරද්දී ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි හිතන්නකෝ ඔයා පෞද්ගලිකව වාහනයක් ඉම්පෝර්ට් කරලා තියෙනවා. පෞද්ගලිකව ඉම්පෝර්ට් කරපු වාහනයක් ඔයා මට විකුණද්දී මගේ නම වදින්නේ පොතේ දෙවනියට. මුලින්ම ඔයාට ට්‍රාන්ස්ෆර් වෙලා තමයි දෙවනියට මට ට්‍රාන්ස්ෆර් වෙන්නේ. එතකොට වස්සකන්න ඕන වෙනවා.
එහෙම නැත්නම් එතකොට සේල් එකකින් ඉම්පෝර්ට් කරපු වාහනයක්. සේල් එකකින් කිව්වට ඒ සේල් එකට තියෙන්න ඕනේ CC ප්ලේට් එක. ඒ කියන්නේ RMV එකේ රෙජිස්ටර්ඩ් ඉම්පෝර්ටර් කෙනෙක් වෙන්න ඕනේ. එහෙම RMV රෙජිස්ටර්ඩ් ඉම්පෝර්ටර් කෙනෙක් ඉම්පෝර්ට් කරපු වාහනයක් නම් එතකොට ඔබට ඒ වාහනේ විකුණද්දී ඔබේ නම තමයි පොතේ ෆස්ට් ඕන වදින්නේ. ඒ ආයතනයේ වාහනේ ඉම්පෝර්ටර් විතරයි. එතකොට ඒකත් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒක බලා ගන්නත් පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා. ඔබේ කස්ඩෙක් එකේ ඔබ වාහනේ මිලදී ගන්නා ආයතනයේ නම නම් තියෙන්නේ. ඒක එතකොට රෙජිස්ටර්ඩ් ආයතනය. ඒක ගොඩක් දුරට පර්සනල් ඉම්පෝර්ට් එකක් නෙමෙයි. එතකොට පෞද්ගලික පුද්ගලයෙක්ගේ නමක් නම් තියෙන්නේ. ඒක එහෙම වුණොත් පර්සනල් ඉම්පෝර්ට් එකක්. එතකොට ඔබ තීරණය කරන්න ඕනේ සෙකන්ඩ් ඕන් උනාට ගැටලුවක් නැද්ද කියලා. ලොකු ගැටලුවක් නැහැ ඇත්තටම. එහෙම උනාට කමක් නැද්ද කියලා ඔබ ඒක දැනගෙන මිලදී ගන්න ඕනේ. නැත්නම් මිලදී ගත්තට පස්සේ ඔන්න රෙජිස්ට්‍රේෂන් එකේ ඕනර්ස්ලා දෙකක් වැදිලා. දන්නේ නැති කෙනෙක්ගේ නමක් වැදිලා තියෙයි මුලට. හරි. ඉතින් දැන් රශ්මිත දැන් දීර්ඝ විස්තරයක් කිව්ව වාහනයක් ගන්න ඕන ලීගල් පැත්තෙන් අපි මොනවද බලන්න ඕනේ? ගොඩක් දේවල් කියුණා. ඒකත් එක දැන් වාහන දැන් ලංකාවට බ්‍රෑන්ඩ් නිව් වාහනේදී දැන් ඉලෙක්ට්‍රික් කියන එකට පොඩ්ඩක් ලංකාව ඇතුලේ වැලියු එකක් හැදීගෙන එනවා. ඇත්තටම දැන් මේක ගත්තාම හයිබ්‍රිඩ් වාහනයක්. හයිබ්‍රිඩ් නොවන වාහනත් ලංකාවට එනවා. දැන් මේ වගේ රීකන්ඩිෂන් වාහන වලින් බ්‍රෑන්ඩ් නිව්න ගොඩක් වෙලාවට මේ ඉලෙක්ට්‍රික් එකක් එන්නේ. ඇත්තටම ඉලෙක්ට්‍රික් එකකට යන්නේ ඒකද හොඳ මේ වගේ වාහනයක නැත්නම් පෙට්‍රල් වාහනේ ලංකාවේ තියෙන කන්ඩිෂන් එකත් එක්ක කොහොමද හොඳ තත්? ඔව් ඒක ඇත්තටම ටෝටලි ඩිපෙන්ඩ් වෙනවා ඒ පුද්ගලයාගේ රික්වයර්මන්ට් එක මත. එතකොට ඉලෙක්ට්‍රික් වාහනත් දැන් දියුණු වෙලා තියෙනවා. ලංකාවට ගොඩක් එනවා. අපි අර එදා මුලදී දැක්ක Nissan Leaf එකේ තත්ත්වය නෙමෙයි මේ වෙද්දී අලුතෙන් එන ඉලෙක්ට්‍රික් වාහන. නෙක්ස්ට් ලෙවල් එකට ගිහිල්ලා තියෙනවා. එතකොට පෙට්‍රල් වාහනයක් පෙට්‍රල් වාහනයක් හෝ හයිබ්‍රිඩ් වාහනයක්. එතකොට තමන්ගේ රික්වයර්මන්ට් එකට අනුව බලන්න ඕනේ පෙට්‍රල් වාහනයක් හෝ හයිබ්‍රිඩ් වාහනයක්ද තමන්ට ගැලපෙන්නේ ඉලෙක්ට්‍රික් වාහනයක්ද කියලා. සාමාන්‍යයෙන් නිතර දුර දුවන කෙනෙක් නම් එයාට ගොඩක් දුරට ගැලපෙන්නේ හයිබ්‍රිඩ් වාහනයක්. ඊට පස්සේ අඩු මිලකට ළඟ දුවන්න වාහනයක් ගන්නවා නම් එයාට පෙට්‍රල් වාහනයක් ගැලපෙන්න පුළුවන්. ඒතර ඉලෙක්ට්‍රික් වාහනය වෙනම කැටගරි එකක්. ඒක ඇත්තටම ඉලෙක්ට්‍රික්ද පෙට්‍රල්ද හයිබ්‍රිඩ්ද කියන එක දැන් මේ වෙද්දී තාක්ෂණයේ දියුණුවත් එක්ක ඒ කැටගරිස් තුනට අදාළව උත්තරයක් දෙන්න බැරි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. අපි වාහනෙන් වාහනේ තමයි කැටගරයිස් කරන්න වෙන්නේ එතකොට. එතකොට අපි ඉලෙක්ට්‍රික් වාහනයක් ගැන කතා කරමු. මේ වෙද්දී ඉලෙක්ට්‍රික් වාහන වල තාක්ෂණය ගොඩක් දියුණු වෙලා තියෙනවා. එතකොට දැන් ඇවිල්ලා තියෙනවා Nissan Leaf එක උනත් දැන් දියුණුයි. ඊට පස්සේ දැන් ඇවිල්ලා තියෙනවා Volkswagen ID4. ටිකක් සාධාරණ මිලකට ගන්න පුළුවන් යුරෝපියන් ඉලෙක්ට්‍රික් වෙහිකල් එකක්. ඊට පස්සේ Peugeot එකේ එනවා සෑහෙන ඉලෙක්ට්‍රික් වාහන. ඔහොම ස්ටෙප් බයි ස්ටෙප් යනවා. ඊට පස්සේ එතකොට අපි බලන්න ඕනේ ප්‍රධාන වශයෙන් ඉලෙක්ට්‍රික් වාහනයක තියෙන ඔප්ෂන් හයිබ්‍රිඩ් වාහනයක තියෙන ඔප්ෂන් පෙට්‍රල් වාහනයක තියෙන ඔප්ෂන්. මුලින්ම දැනගන්න ඕනේ බජට් රේන්ජ් එක. මගේ බජට් රේන්ජ් එක ඇතුලේ මට ගන්න පුළුවන් වාහන මොනවද? එතකොට ඉලෙක්ට්‍රික් වාහනයක්ද පෙට්‍රල් වාහනයක්ද හයිබ්‍රිඩ් වාහනයක්ද කියලා තීරණය කරනවට වඩා තමන්ගේ අවශ්‍යතාවයට තමා බලාපොරොත්තු වෙන ඔප්ෂන් වලට තමන් ගෙවන මුදලට උපරිම ඔප්ෂන් තියෙන වාහනයක් ගන්න එක තමයි හොඳම දේ. ඒතර ඔබ ඉකොනොමි එක ගැන ගොඩක් හිතනවා නම් හයිබ්‍රිඩ් වාහනයක් පැත්තට යන්න පුළුවන්. ඒතර ඕන ගෙදර තියෙනවා නම් සෝලාර් පැනල් එහෙම තියෙනවා නම් ඔන්න එතකොට ඉලෙක්ට්‍රික් වාහනයකට යන්න පුළුවන්. තමාගේ බජට් රේන්ජ් එක ඇතුළේ ඉලෙක්ට්‍රික් වාහනයක් තියෙනවා නම්. හැබැයි මතක් කරගන්න ඕනේ ඉලෙක්ට්‍රික් වාහන වලින් අවම ඉලෙක්ට්‍රික් වාහනයක් මේ වෙද්දි ලක්ෂ 140 පනිනවා. Nissan Leaf එකක් ගත්තත් ලක්ෂ 140 පනිනවා. ඊට පස්සේ එතනින් එහාට ගියාට පස්සේ ලක්ෂ 200 විතර ඉඳන් තමයි මම කියන්නේ ජපනිස් සහ යුරෝපියන් ඉලෙක්ට්‍රික් මාකට් එක ගැන චයිනීස් මාකට් එක ගැන නෙවෙයි. එතන ඉඳන් ලක්ෂ 200න් විතර පස්සේ තමයි ජපනිස් සහ යුරෝපියන් වාහන ඉලෙක්ට්‍රික් විදිහට තියෙන්නේ. ඒ පැත්ත. ඒතර දැන් හයිබ්‍රිඩ් වාහනයක් ගත්තත් මේ අලුත් තාක්ෂණයත් එක්ක ෆුවල් කන්සම්ප්ෂන් එක ගොඩාක් වැඩි වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් Nissan Aura වගේ වාහන එනවා ඒ වගේ තියෙන e-power technology. ඒ කියන්නේ එන්ජින් එක ජෙනරේටරයක් විදිහට විතරයි වැඩ කරන්නේ. එන්ජින් එකෙන් වාහනේ දුවන්නේ නැහැ. එන්ජින් එකෙන් බැටරියක් charge කරලා බැටරිය මෝටරයක් කරකවලා මෝටරෙන් වාහනේ යනවා. සාමාන්‍යයෙන් ලීටර් 20 කිලෝමීටර් 25ක් 30ක් පෙට්‍රල් කරනවා. ඉතින් ඒ වගේ ඔබ ඔබේ බජට් රේන්ජ් එක ඔබේ අවශ්‍යතාවය ඔබ ගෙවන මුදලට උපරිම ඔබට ඔප්ෂන් තියෙන කොතනද අන්න ඒක තමයි ඔබ හිතන්න ඕනේ. රීකන්ඩිෂන් වාහන ලංකාවට ආවත් එක්ක දැන්ට මාකට් එකේ තියෙන වාහනවල ප්‍රයිසස් වලට කොයි වගේ බලපෑමක්ද ඇති වුනේ? يعني සමහර වාහනවල අපි දැක්කා වාහන බිල් තව ටිකක් වැඩි වුණාද කියලා හිතෙනවා. ඒකත් එක්ක කොහොමද අපි මාකට් එකේ තියෙන ප්‍රයිසස් ගැන කතා කරොත්? ඔව් මාකට් එකේ ප්‍රයිසස් ගැන කතා කරොත් එතනදී තියෙන ප්‍රධාන දෙයක් තමයි මේ අලුතෙන් එන වාහනවල මිල ගණන්. දැන් අපි දන්නවා වැගනාර් එකක් සාමාන්‍යයෙන් ලක්ෂ 80න් උඩට වගේ තමයි එන්නේ. වැගනාර් FX non hybrid එකේ චුට්ටක් පල්ලෙහෙන් තියෙන වෙලාවල් තියෙනවා. ඊට පස්සේ එතනින් එහාට අපි ගියොත් අලුතෙන් Prius එක ගත්තොත් Prius එක එන්නේ ලක්ෂ 240කට. Aqua එක එන්නේ ලක්ෂ 140කට. එතකොට ඔය තියෙන දේවලුත් එක තමයි සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ මිල තීරණය වෙන්නේ. දැන් දෙසැම්බර් ජනවාරි වල ගොඩක් කට්ටිය බලාගෙන හිටියානේ අලුත් වාහන අඩුවට ඒ පරණ වාහන වල මිල අඩුයි කියලා. එතකොට ඒ අලුත් වාහනේ කියන තරම් අඩු මිලකට ආවේ නැහැ. පළවෙනි දේ තමයි ටැක්ස් එකේ පොඩි වැඩිවීමක් කරා අලුතෙන් වාහන ඉම්පෝට් කරද්දී. අලුත් ටැක්ස් එකේ කොටස් එකතු කරා, CID එක එකතු කරා, VAT එක 118ක් විදිහට එකතු කරා, සර්චාර්ජ් එක එකතු කරා. ඔකත් එක්ක ටැක්ස් එක වැඩි වුණා.
එතකොට ඒකත් එක්ක එන වාහනවල මිල වැඩි වුණා. එතකොට අපි එතනදී කම්පෙයාර් කරලා බැලුවාම අලුත්ම එක්වා එක එන්නේ ලක්ෂ 140කට නම් ඒතර පරණ එක්වා එක ලක්ෂ 90 ගානකට යන්නේ. ඒතර මේ මිල සංසන්දනය ස්වාභාවිකයි. ඉතින් අන්න ඒකත් එක්ක සමහර වාහන තියෙනවා මිල ටිකක් වැඩි වෙච්ච වාහනක් තියෙනවා. උදාහරණයක් විදිහට මේ වැගනාර් එක. අලුත්ම වැගනාර් එකේ වැගනාර් ස්ටින්ග්‍රේ වගේ වාහනය සාමාන්‍ය ලක්ෂ 90කට විතර තමයි දැන් එන්නේ. එතකොට 90ක් පනිනවා. සාමාන්‍ය 96ක් විතර වෙනවා මේක මාකට් එකේ අලෙවි වෙන ප්‍රයිස් එක. එතකොට පරණ වැගනාර් එක මේ විදි ලක්ෂ 70 ගානකට විතර ගිහිල්ලා තියෙනවා. මේක මීටත් වඩා ප්‍රමාණයකට ගියා මිල. නමුත් දැන් මේ වෙද්දී මේ මිල ගියපු එකක් ටිකක් අඩු වෙලා තියෙනවා. අඩු වෙලා දැන් ලක්ෂ 70 ගණන් 60 ගණන් ওই ගණන් වලින් ස්ටින් ග්‍රේ එක තියෙනවා. ඉතින් මම දකිනවා මේ වෙද්දී මාකට් එක ටිකක් ස්ටේබල් වෙලා තියෙනවා. දැන් මෙච්චර කාල තිබ්බ ප්‍රශ්නේ තමයි අලුතෙන් එන ඒ වගේ මිල කොහොමද පහළ යනවා. උඩ පහළ යනවා. ඔන්න පරණේව උඩ යනවා පල්ලෙහාට එනවා. වාහන ගෙන්නන්න දෙන්නේ නැතිව තිබ්බ කාලේ ඔන්න කට්ටියක් කියනවා ඔන්න ලබන සතියේ ඉඳන් වාහන ගෙන්නනවා. දැන් ඔන්න පරණේ වගේ මිල බහිනවා. ඔන්න එතකොට කට්ටිය ගන්න නැතුව ඉන්නවා. ගන්න නැතුව ඉද්දි ඔන්න මිල ටික චුට්ටක් බහිනවා. ඒතර මිල බැස්ස වෙලාවේ ගන්නේ ඇත්තටම අවසන් පාරිභෝගිකයා නෙමෙයි. ඇත්තටම එතනදිත් ගත්තේ වාහන ව්‍යාපාරිකයෝ. වාහන එකතු කරගෙන ඊට පස්සේ ඔන්න ආයෙ ගෙන්නන්නේ නැහැ කියලා දැනගත්ත ගමන්ම ආයෙ වාහන වල මිල වැඩි වෙනවා. මිල වැඩි වෙනවා ආයෙත් පාරක් අර නිවුස් එකක් එද්දි අඩු වෙනවා. ඉතින් ඔහොම තමයි මේක තිබුණේ දිගින් දිගට. හැබැයි වාහන ගෙන්නන්න දුන්නාට පස්සේ මිනිස්සුන්ට හරි අයිඩියා එකක් ගන්න පුළුවන් වුණා. ඇත්තටම මේ වාහන වල මිල කොහොම වෙයිද? සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ මිල කොහොම වෙයිද? මම හිතනවා මේක සෙකන්ඩ් හෑන්ඩ් වාහනයක් හෝ අන්රෙජිස්ටර්ඩ් වාහනයක් හෝ ගන්න කෙනෙක්ට ගන්න හොඳ වෙලාවක්. මොකද මේ මාකට් දෙකේම දැන් මිල ස්ටේබල් වෙලා තියෙනවා. අපිට හිතන්න බෑ ටැක්ස් වල වෙනසක් කරයි කියලා. ඉතින් විශේෂ තව මිල වැඩිවීමක් වෙයි කියලා හිතන්න බෑ. මම හිතනවා මේ මිල කාලයක් යනතුරු දිගටම පවත්වාගෙන යන්න පුළුවන් වෙයි. හරි. ඒකත් එක්ක දැන් මේ රීකන්ඩිෂන් වාහන වල පැමිණීමත් එක්ක ඇත්තටම දැන් ලංකාවේ මාකට් එකේ තියෙනවනේ පරණ වාහනත්. දැන් ඇත්තටම කෙනෙක් පර්චේස් කරනවා නම් වෙහිකල් එකක් පරණ වාහනයක් පර්චේස් කරන එකද හොඳ නැත්නම් ටිකක් වැඩි ගාණක් හරි දෙන්න. මේ වගේ රීකන්ඩිෂන් වාහනයක් පර්චේස් කරන එකද හොඳ මොකද්ද වාසිය? එතනත් බලන්න ඕනේ ඉතින් මිල. Tamanට හැකියාවක් තියෙනවා. උදාහරණයක් විදිහට දැන් මේ තියෙන්නේ වැගනාර් FXS හයිබ්‍රිඩ් කියන රථයක්. එතකොට මේ වැගනාර් FXS හයිබ්‍රිඩ් කියන රථය සාමාන්‍යයෙන් ලක්ෂ 80 ගණන් වලින් තමයි යන්නේ. හැබැයි එතකොට ඔබ ගන්නවා නම් වැගනාර් එකේ FX කියන්නේ වැගනාර් එකේ පල්ලෙහාම තියෙන ග්‍රේඩ් එක. ඊට පස්සේ ඔබ ගන්නවා නම් වැගනාර් එකේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකෙන් වැගනාර් ස්ටින් ග්‍රේ කියන්නේ වැගනාර් එකේ හයස්ම ග්‍රේඩ් එක. මේකේ වැගනාර් එකේ ලෝස්ම ග්‍රේඩ් එක ලක්ෂ 83ක් 84ක් ඒ වගේ වෙනවා. ඒතර අර පැත්තේ වැගනාර් එකේ හයස්ම ග්‍රේඩ් එක සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ 2018 විතර ස්ටින් ග්‍රේ එක සාමාන්‍යයෙන් ලක්ෂ 70 72කින් විතර ගන්න පුළුවන්. ඒතකොට එතනත් කම්පැරිසන් එකක් තියෙනවා. එතකොට ඔබ තීරණය කරන්න ඕනේ හරි 2018 හයස් ග්‍රේඩ් එකක් මේ ගානට ගන්නවද? එහෙම නැත්නම් 2023 ලෝවස් ග්‍රේඩ් එකක් මේ ගානට ගන්නවද? ඉතින් ඒ වගේ මේ හැම එකක්ම අරකද හොඳ මේකද හොඳ කියලා ගන්න තමන්ගේ අවශ්‍යතාවය මත මේක සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා මොකද්ද ගන්න ඕනේ තීරණය කියලා. එකම දේ කියන්න තියෙන්නේ රැල්ලට තීරණය ගන්න එපා. අල්ලපු ගෙදර මිනිස්සයා මෙහෙම එකක් ගත්ත කියලා තමන් ඒ තීරණය ගන්න යනවා. මොකද අල්ලපු ගෙදර මිනිස්සයාට ඒක ගැලපුණාට තමන්ට ඒක නොගැලපෙන්න පුළුවන්. යාළුවා මේක කරා කියලා යාළුවාට ඒක හරියන්න පුළුවන් තමන්ට නොගැලපෙන්න පුළුවන්. යාළුවගේ සමහරවිට ස්ටින් ග්‍රේ එකක් මට සෙකන්ඩ් හෑන්ඩ් හොඳයි. හැබැයි ඔයාට ඊට වඩා වෙනස් දෙයක් වෙන්න පුළුවන්. ඔයාට ඕනේ අලුත් බ්‍රෑන්ඩ් නිව් ලුක් එකක් තියෙන බ්‍රෑන්ඩ් නිව් ෆීලිං එකක් එන එහෙම අන්රෙජිස්ටර්ඩ් වාහනයක්. ඒතකොට ඔයාට ස්ටින් ග්‍රේ එක හරියන්නේ නැහැ. ඔයාට හරියන්නේ අන්රෙජිස්ටර්ඩ් FX එකක්. ඉතින් තමන් අනුව මේක වෙනස් වෙනවා. හරි. අපි අවසාන වශයෙන් කියමු මේ දවස්වල 2023-24 වාහනවල අපි පුංචි කාර් නිවසනේ ඉන්නේ. පුංචි කාර් එකක් ගන්න කෙනෙක් මෙතනට තමයි ඉන්නේ. හැබැයි මේ පුංචි කාර් විතරක් නෙමෙයි මේ ස්ථානයේ තියෙනවා. ඕගොල්ලන්ට ඕනි විදිහේ වාහනයක් ගන්න පුළුවන්. හැබැයි පුංචි කාර් ගන්න කට්ටිය වෙනින් විශේෂයෙන්ම පුංචි කාර් නිවස බලනවා. ගන්න හොඳ වාහන ඕනි තරම් තියෙනවා. මදි නොකියන්න තියෙනවා. ඔව් බජට් එකත් එක්ක හරි. අපි බජට් එක ගැන කතා කරොත් සාමාන්‍යයෙන් අපි ලක්ෂ 80 විතර ඉඳන් පටන් ගන්නවා. සාමාන්‍යයෙන් හොඳ වාහන ගන්න ලක්ෂ 80 විතර වියදම් කරන්න වෙනවා. ලක්ෂ 80 90 රේන්ජ් එකට ගියොත් අපිට වාහන ගොඩක් තියෙනවා. පළවෙනි එක තමයි මේ වැගනාර්. ඊට පස්සේ දැන් ගොඩක් අය දන්නේ වැගනාර් ගැන විතරනේ. ඊටත් වඩා වාහන ගොඩක් තියෙනවා. අපි කී දැනුවත් කරමු කට්ටිය. Honda N-Box ගොඩක් හොඳ වාහනයක්. Nissan Daze, Nissan Rooks, එතනින් ගියාට පස්සේ Daihatsu Tanto, Daihatsu Move. මේ වගේ වාහන ගොඩාක් තියෙනවා. සාමාන්‍යයෙන් ලක්ෂ 90 ආසන්නයේ ගන්න පුළුවන් වාහන. මේවත් ග්‍රේඩ් 90 සාමාන්‍ය 95 පැත්තටත් යන අවස්ථා තියෙනවා. ඒතර Honda N-Box එකේ කස්ටම් එකක් වගේ ගත්තොත් ලක්ෂ 90 ටිකක් පැනලා යනවා. 94ක් 95ක් විතර යනවා. එතකොට ඔන්න ඔය රේන්ජ් එකේ. ඔය රේන්ජ් එකේ ගොඩාක් කට්ටිය බලන්නේ. හැබැයි ගොඩාක් කට්ටිය දන්නේ වැගනාර් එක ගැන විතරයි. ඊට පස්සේ පොඩ්ඩක් අර 90 95 96 ඒ රේන්ජ් එක පැත්තට ගියොත් තියෙන ලස්සන වාහන Daihatsu Taft. ඒකේ මූන් රූෆ් එකක් පවා තියෙනවා. ඒ තව වාහනයක්. ඊට පස්සේ අපි පොඩ්ඩක් එතනින් එහාට ගියොත් ලක්ෂ 100 ලක්ෂ 120 රේන්ජ් එකට ගියොත් සාමාන්‍යයෙන් තියෙනවා Toyota Roomy එක. Daihatsu Thor එක. Roomy එකේම Daihatsu එක තමයි Daihatsu Thor එක. Roomy එකට වඩා මිල අඩුයි. ඊට පස්සේ Toyota Yaris එක. මේ වගේ වාහන කීපයක් තියෙනවා. අපි එතනිනුත් එහාට ගියොත් ලක්ෂ 130
ලක්ෂ 150 කියන රේන්ජ් එකක් ගැන අපි හිතමු. ගොඩක් අය මෙතෙන්දි දන්න එකම ඔප්ෂන් එක තමයි Toyota Race එක. හැබැයි තව ඔප්ෂන් තියෙනවා. ඒක දන්නේ නැහැ. රැල්ලට මම කියන්නේ මිනිස්සු කියන්නේ රැල්ලට. රේස් එකට වඩා ඔප්ෂන් තියෙනවා. රේස් එක කියන්නේ පොද ඔප්ෂන් එකක්. මම නෑ කියන්නේ. තව යුරෝපියන් SUV එකක් එනවා. සාමාන්‍යයෙන් මේකට කියන්නේ අපි Volkswagen T-Cross කියලා. 1000cc turbo engine එකක් තියෙන features ගොඩක් තියෙනවා. Volkswagen T-Cross එක සාමාන්‍යයෙන් ලක්ෂ 145 ලක්ෂ 148 වගේ රේන්ජ් එක ගන්න පුළුවන්. ඊළඟට මේ තවත් වාහනයක් තියෙනවා Nissan Aura එක. මම අර කලින් කිව්වා e-power කියලා vehicle category එක. ඒ කියන්නේ engine එක generator එකක් විදිහට පාවිච්චි කරලා බැටරිය charge වෙනවා. බැටරිය motor එකක් කරකවල වාහන යනවා. engine එක generator එකක් විතර engine එකෙන් වාහනේ pickup එකට බලපෑමක් කරන්නේ නැහැ. ඉතාම සුවපහසු සාමාන්‍යයෙන් Benz BMW වගේ European vehicle එක option තියෙන වාහනයක් තමයි Nissan Aura එක කියන්නේ. මේකත් සාමාන්‍යයෙන් ලක්ෂ 145 වගේ රේන්ජ් එකක ගන්න පුළුවන් හොඳ වාහනයක්. ඊළඟට Toyota Race එක ගන්න කිව්වා වගේ හැමෝම දන්න පුරුදු වාහන. ඉතින් ඔන්න ওই ටික තමයි ඔය ලක්ෂ 140 150 130 ඉඳන් 150 දක්වා රේන්ජ් එක ඇතුලේ ගන්න තියෙන්නේ. එතනින් එහාට රේන්ජ් එක. අතරම දැන් වැඩිපුරම වාහන ගැනෙන්නේ මේ දවස්වල අර WagonR වලට පස්සේ ඔය ලක්ෂ 130 150 රේන්ජ් එක. ඊළඟට ලක්ෂ 150න් උඩ 190 200 වගේ රේන්ජ් එකට ගියොත් Toyota Yaris Cross එක, Honda Vezel එක, ඔන්න ඔය වගේ වාහන කීපයක් මේ රේන්ජ් එකේ තියෙනවා. හරි. ඉතින් ඕගොල්ලෝ රීකන්ඩිෂන් වාහනයක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් 2023 24 ඔන්න අපි කිව්වා මෙන්න මේ වගේ වාහන ඕගොල්ලන්ට තියෙන ඔප්ෂන් එකක් විදිහට WagonR එක විතරක් නෙමෙයි මේ වගේ කැටගරි එකේ ලොකු වාහන සෙට් එකක් තියෙනවා. රේස් එක විතරක් නෙමෙයි ඊට වඩා වෙන වාහන ගොඩක් තියෙනවා. ඕගොල්ලන්ට ඕනිම කැටගරි එකක ඕගොල්ලෝ කැමති පරිදි හොඳ වාහනයක් ගන්න හොඳ දැනක් තමයි ඕගොල්ලෝ පුංචි කාර් නිවසට આવොත් හොඳ වාහනයක් පර්චේස් කරගන්න පුළුවන්. ඒකත් මතක් කරනවා. ඉතින් thank you බොහොම කාලේ වැය කරලා අපිත් එක්ක එකතු වුණාට channel එක subscribe කරගෙන අපි තවත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.